මුහුදුර පාප සිඳ බිඳ මුහුදුර පාප දැල්වූ දහම් ප්‍රදීප දැල්වූ දහම් ප්‍රදීප සිඳ බිඳ. හායි හායි, කොහොමද ඔයාලට? ඔයාලා හොඳින්ද? මාත් වෙනදා වගේම හොඳින් ඉන්නවා. ඉතින් මං බලාපොරොත්තු වෙනවා ඔයාලත් හොඳින් ඇති කියලා. ඉතින් දැන් වෙසක් ළඟ එනවනේ. මමත් වැකේෂන් ඇවිල්ලා ඉන්න හින්දා ඔන්න මං හිතුවා මේ පාර මගේ අතින්ම වෙසක් කුඩු හදන්න. හැබැයි මං වෙසක් කුඩු හැදුවේ නං නැහැ. ප්ලාස්ටික් කූඩු තමයි ගත්තේ. ඉතින් මං දන්නේ නෑනේ හදන්න. ඉතින් දැන් මේ ප්ලාස්ටික් කූඩු අරගෙන ඒවට සව් කොළ අලවලා ලස්සන කරන්න තමයි මං මේ හදන්නේ. අද මගේ උදව්වට චූටිම චූටි මගේ යාළුවෙකුත් ඇවිල්ලා ඉන්නවා. හැබැයි එයා මට කිසිම වැඩක් කරන්න දෙන්නේ නෑ. උදේ ආවෙලේ ඉඳන් මගේ අස්සෙමයි. මට විකාර කරනවා, මට මල් ගහනවා එයා ඇවිල්ලා, මගේ කොණ්ඩේ අදිනවා. ඕව තමයි ඉතින් කර කර හිටියේ. දැන් ඉතින් අපි යමුකෝ වෙසක් කූඩු හදන්න. ඉතින් මේ පාර මම රෝස පාටිනුයි සුදු පාටිනුයි තමයි වෙසක් කූඩු හදන්නේ. ඉතින් වෙසක් කාලේ එද්දි ඔයාලත් මං වගේම ආස ඇති නේද? මම නම් ඉස්සර ඉස්කෝලේ යන කාලේ ළමයි එක්ක එකතු වෙලා වෙසක් කූඩු හදනවා. පන්තියේ ළමයි හැමෝටම මං වෙසක් කාඩ් අරගෙන දෙනවා. ඒකේ ලියලා එක එක විස්තර එහෙම ලියලා මම දෙනවා. ඉතින් මං ඒවා අමතක කරේ නෑ. ඒවා මං මග ඇරගත්තෙත් නැහැ. ඒ කාලවල වලට ඒ දේවල් මම කරනවා. ඉතින් මට ගොඩක් දැන් ඒවා මිස් වෙලා තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත ලස්සනම ලස්සන මගේ කූඩු ටික. ඉතින් ඔයාලත් වෙසක් කූඩු හැදුවා නම් මට පහලින් කමෙන්ට් කරගෙන යන්න හරිද? ගිලෙම් ඔබේ ගුණ මූදේ විඳිම් ඔබේ දම් සාදේ වඳිම් වඳිම් ඔබේ පාදේ තිලෝවග බුදු සමිඳේ.